කළමනාකරණ අධ්‍යක්ෂිකා Achievers International Campus ආචාර්ය අමන්දි කුලසිංහ මහත්මිය. ආයුබෝවන් සුබ උදෑසනක් ඔබතුමියට. ආයුබෝවන් සුබ උදෑසනක්. හොඳයි, අපි පසුගිය සතියේත් මේ ආයතනය පිළිබඳව වැඩිදුර විස්තර කතා කළා. මා කැමති අද දවසේ ප්‍රවිෂ්ටයක් අරගන්නට. O level සහ A level සිසුන්ට විශේෂයෙන්ම සමාජයේ වැඩි අවධානයක් යොමු වෙන කොට්ඨාසයක් තමයි සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ සිසුන් කියලා කියන්නේ. ඔවුන් වෙනුවෙන් තිබෙන විශේෂ දේවල් මොනවද? ඔව්, ඇත්තටම දැන් O level ඉවර වුණාම අපි ලංකාවේ අපි හැමෝම කැමති අපි A levels කරන්න, අපි හැමෝම උනන්දු කරනවා A level කරන්න. සමහර කෙනෙක් සමහර වෙලාවට ඒගොල්ලන් O level වලින් පස්සේ කැමති කෙලින්ම වෘත්තීය මාර්ගවලට එළඹෙන්නටත්. එතකොට ඒ අය වෙනුවෙන් පදනම් පාඨමාලා, ඩිප්ලෝමා පාඨමාලා කීපයක් තියෙනවා. මම ගිය සතියේත් විස්තර කරා. ඒක තමයි ඔවුන්ගේ මූලාරම්භය. සමහරට මේ කාලේ ඒගොල්ලෝ ගත කරනවා අවශ්‍ය මූලික දැනුම අරගෙන තමන්ට පිවිසෙන්න ඕන හරිම වෘත්තීය මාර්ගය මොකක්ද, ඉගෙන ගන්න උපාධියක් දක්වා යන්න ඕන හරිම විෂය අංශය මොකක්ද කියලා තීරණය කරන්න. ඒ ලෙවල් ඉවර වුණාට පස්සේ කෙලින්ම ඒගොල්ලන්ට එන්න පුළුවන් මාර්ග තියෙනවා. එතකොට අද අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා මේ දෙක ගැන ටිකක් වැඩිපුර කතා කරන්න. ඩිප්ලෝමා සහ හයර් නැෂනල් ඩිප්ලෝමා. එහෙම තමයි අපේ ව්‍යවහාරය සාමාන්‍යයෙන් තියෙන්නේ අපි කතා කරන්නේ. ඩිප්ලෝමා පාඨමාලා සහ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලා. මේක තමයි ආරම්භක අවධිය. මේ පාඨමාලා ඉවර කරන දරුවන්ට කෙලින්ම තමන්ගේ උපාධි සිහිනය අවසන් කරන්න ඉතාම ඉක්මන් මාර්ග විවෘත වෙනවා.